උණුසුම් පුවත් ලදසනින් ගෙනෙන අපගේ YouTube චැනලයට ඔබව සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු තවත් උණුසුම් පුවතක්. ලොව ප්‍රමුඛ ඉන්ධන සැපයුම්කරුවන් සැපයුම අඩු කිරීමට කටයුතු කිරීමත් චීනය සහ ඇමරිකා වැනි රටවලින් ඉල්ලුම අඩුවීමත් හේතුවෙන් ලෝක වෙළඳපොළෙහි බොරතෙල් මිල අඩු වී ඇති බව ජාත්‍යන්තර මාධ්‍ය සඳහන්. බ්‍රෙන්ට් බොරතෙල් බැරිලයක මිල ඩොලර් 73.755ක් දක්වාද වෙස්ට් ටෙක්සාස් ඉන්ටර්මීඩිකෝට් බොරතෙල් බැරිලයක මිල ඩොලර් 69.748ක් දක්වාද අඩු වී තිබෙනවා. මෙවැනි උණුසුම් පුවත් ලදසනින් දැනගැනීමට අපගේ YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකනයද ක්‍රියාත්මක